මාව බේරගන්න තමයි ඉතින් මට දුවන්න කියනවා ගැහුණා. තාත්තා ගෙට දුවලා නෑ, මාව බේරගන්න තමයි එහාට එන්න ඇත්තේ. එතකොට තමයි මේ හරිය වැටුණා. මමත් ආවා. එතකොට මේ ගලා ඉවරයි යනවා ඒක මම එද්දි ගලේ මමත් පැන්නා. එතකොට ගලා ඉවරයි. මං දන්නේ නෑ අලියාගේ සද්දෙත් ඒක දැකලවත් නෑ. ඒ වගේ. දැකලත් නෑ ඔයා. ලොකු එකෙක් දැකලා නෑ එච්චර මං අලියා දැක්කා. ඔව්. ලොකු අලියෙක් හිටියේ. ඔව්, ඒ තරම මෙහෙට කවදාවත් එන්නේ නෑ. එහෙම එකෙක්. දෙයියෝ බලන්න මට දෙයියෝ නෑ අපිට අප්පච්චි මගේ රත්තරන් පුතේ මට නෑ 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 නෙමෙයි හය දෙනෙක් ඉඳලා. හරි හරි. මේ ගහගෙන එන්නේ එකම සතා. කබරේ අගහගෙන මේ ගහගෙන එන්නේ එකම සතා. කබරේ අර ඔළුවේ කබරේ තියෙන. මං ඔය දෙපැත්ත බල බල ආවා. එතන මූණට ඔය වගේ එනවා. අලියෙක් එනවා. ඔව් තනි අලියා එනවා. එන ගමන් බයිසිකලේ පෙරලා මං ගෙස්ට් එක රිංගුවා. ඒ රිංගුව පාර බයිසිකලේ ගැහුවා. LOLC finance වෙතින් ලබා දෙන කෙටි කාලීන ස්ථාවර තැන්පතු. මම නනා හිටියේ. ආ. අර පැත්තේ මේ තුන් මේ අම්මයි නංගි තාත්තයි තමයි එළියේ හිටියේ. ඊට පස්සේ කොහෙන් ආවත් දන්නේ නැහැ. ඉතින් පන්නගෙන ආවා. ඊට පස්සේ මේ මම නනානේ හිටියේ. ඊට පස්සේ තාත්තා දුවන්න කියන විතරයි ඇහුනේ. මේ අම්මයි නංගි මේ පැත්තට දුවලා ඒ දෙන්නා හිතන්නේ තාත්තා ගෙට දුවන්න ඇති කියලා. මේ හරි එන්නේ. මම ඔතන නනා හිටියේ. ඊට පස්සේ මේ මාව බේරගන්න තමයි ඉතින් මට දුවන්න කියනවා ගැහුණා. තාත්තා ගෙට දුවලා නෑ, මාව බේරගන්න තමයි එහාට එන්න ඇත්තේ. එතකොට තමයි මේ හරිය වැටුණා. මමත් ආවා. එතකොට මේ ගලා ඉවරයි යනවා ඒක මම එද්දි ගලේ මමත් පැන්නා. එතකොට ගලා ඉවරයි. මං දන්නේ නෑ අලියාගේ සද්දෙත් ඒක දැකලවත් නෑ ඒ වගේ. දැකලත් නෑ ඔයා. ලොකු එකෙක් දැකලා නෑ එච්චර මං අලියා දැක්කා. ඔව්. ලොකු අලියෙක් හිටියේ. ඔව්, ඒ තරම මෙහෙට කවදාවත් එන්නේ නෑ එහෙම එකෙක්. ඊට පස්සේ තාත්තා මේ හොස්පිටල් ගෙනිච්චද? ඔව්, මෙතන නැටිලා හිටියේ ඔක්කොම. හොඳටම අර උළු ගොඩේ ගහන්න ඇති. අන්න අර අතනින් නාන අර නාන. ගියේ නැද්ද? ඊයේ උණ මරුවන ගිහින් අර දීලා ඇවදින් පස්සේ දෙන්න ඇවදින් කිරි උතුරලා එව්වා. ඉතින් උන් අපිට දෙයියෝ නෑනේ. දෙයියෝ බලන්න මට දෙයියෝ නෑ අපිට. අප්පච්චි මගේ රත්තරන් පුතේ මට ඉන්න බෑ උකා නෑ. අර ගණ මිනිසා වගේනම බය බෑ බාරේ මට. අනේ අම්මේ. ආ මං එස්.අයි බණ්ඩාර මේ පොලිස් ස්ටේෂනේ දෙන්නයි. ඈ? මං පිටේ ඉඳලා යනකොට මේ පුතා මේ රාණි හරි වැඩි දෙයක් කරා නම් වෙන දර සැලියුට් එකක් පුතා දැන් නෑ මං ගියා. එතකොට මේ 50 මෙහා යනකොට තව අයියා කෙනෙක් ආවා. ඒ අයියා 50 බයික් එකේ යන්නේ. ඒ අයියා යනකොට මෙහාට අතෙන්ට යන්න. එතකොට අර යට ගහලා එක්කෙනා. ලොකු තව දෙන්නෙක් තව මග ඉන්නවා කියලා කියනවා. ඔව්. හැබැයි මේ ගහලා තියෙන එකම සතා වෙන්න. එකම එකම එකම. ඔව් තමයි ගහන්නේ. ඌ දැන් ඉතින් දිගටම ඕක තමයි කරන්නේ. මේ ඔක්කොම නෑ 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 නෙමෙයි හය දෙනෙක් ඉඳලා. හරි හරි. මේ ගහගෙන එන්නේ එකම සතා. කබරේ අගහගෙන මේ ගහගෙන එන්නේ එකම සතා. කබරේ අර ඔළුවේ කබරේ තියෙන. උස එක. ඒක තමයි නෑ. අඩි 15 ක උසයි බං. නේද විනාඩි 45 විතර මේ තුන් දෙනා. පැය භාගෙන් පැය භාගෙන්. අර අරෙන් ඇවිල්ලා 7යි කාලා 7යි 10 වගේ වෙද්දි. කාලා වෙද්දි පැන්න 32කට. චන්දනය ඔයා ගෙවල් පැත්තට. එතන තමයි මට මේක කොහොම කරේ? ඒ පාන්දර ඉතින් මේ තේ ටිකක් පිළන වැඩ දෙන්නේ. ඔයා කොහෙද ආවේ? මං ආවේ මම වත්තක තියෙන පොඩි වත්ත ඒක බලලා එන ගමන්ට අර පිට්ටනිය මැද්දේ පිට්ටනිය මැද්දේ දෙපැත්තේ ඇගිලි තියෙන හින්දා මං ඔය දෙපැත්ත බල බල ආවා. එතන මූණට ඔය වගේ එනවා. අලියෙක් එනවා. ඔව් තනි අලියා එනවා. එන ගමන් බයිසිකලේ පෙරලා මං ගෙස්ට් එක රිංගුවා. ඒ රිංගුව පාර බයිසිකලේට ගැහුවා කැලේට ගියා. බයිසිකලේට ගහලා කැලේට රිංගුවා. අර එහා පැත්තට. තනි අලියෙක් ආවේ. ඔව් තනි අලියා. මේ වගේ නෑ මටත් ගහනවා ඉතලා චුට්ටක් එහෙම වුණා. කීයට විතර ඇද්ද වෙලාව? අටට විතර ඇති, 7:30 8 විතර ඔය. ඒක එතකොට මේ ගහලා එන ගමන් නේ? මෙහෙ ඔය මේගොල්ලන්ට ගහලා එන ගමන්. කැලේට යන ගමන්. එක පාරක් හොඳ පාරක් ගහලා තියෙනවා. සයිඩ් කණ්ණාඩියත් කඩලා ගිහිල්ලානේ. ඔව්. ඉන්දිකයි අය මල්ලි. ලයිට් එක කුඩු වෙලා තියෙනවා, ඊ ටැංකිය දැල්ලා තියෙනවා. හොඳට වැඩක් කරගෙන ආවා. මහන්සි වෙලා ගොවිතැන් කරගෙන නේද? රස්සාවට අමතරව. ඔව් ඒ ෆයින් අර මේක මේ පැත්ත පාගලා තියෙන්නේ. මේ පැත්ත පාගලා ගහලා තියෙන්නේ. අලියා මාට්ටු වුණානේ.